හායි යාළුවනේ, ඔසි පොඩ්ඩා YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මෙන්න මේ විදියට ඔක්තෝබර් මාසේ අස්වැසුම මුදල් සිස්ටම් එකට වැටෙන්නේ කවද්ද කියලා මෙන්න මේ වීඩියෝවෙන් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඒ වගේම බැංකුවට වැටෙන්නේ කවද්ද? බැංකුවෙන් ගන්න පුළුවන් කවද්ද කියලා තමා අද මේ වීඩියෝවෙන් කතා කරන්නේ. ඉතින් මේ වීඩියෝව නොදන්න අයටත් බලන්න ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝවට එකතු වන්න. ඉතින් යාළුවනේ අද කතා කරන්න යන්නේ අස්වැසුමේ මුදල් ඔක්තෝබර් මාසේ බැංකුවට වැටෙන්නේ කවද්ද කියලා. ඉතින් මම මේ කියන දිනවලට මුදල් බැංකුවට වැටෙන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝව දාපු ගමන් ඒ වගේම අද හවස ඉඳන් වෙන අයගේ වීඩියෝ ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ දවසට වැටෙනවා කියලා, බැංකුවට වැටෙන දවස් මෙන්න කියලා මම මේ වීඩියෝව දාපු ගමන් ගොඩක් අය බලාගෙන ඉන්නවා මේ දාන විස්තර එයාලා කොපි කරලා වීඩියෝ දාන සෙට් එකක් ඉන්නවා. ඉතින් ඒ අයට නම් ඔයාලා අහු වෙන්න එපා. මගේ වීඩියෝව කොපි කරලා මගෙන් තොරතුරු අරගෙන තමා එයාලා දාන්නේ. ඒ නිසා ඒ වගේ චැනල් වලට එකතු වෙන්න එපා කියලා තමා මම කියන්නේ. එයාලව සබ් කරලා තියෙනව නම් අන්සබ් කරන්න. අනිවාර්යයෙන්ම නැති වුණොත් ඔයාලට ඒ චැනල් වලින් බොරු තොරතුරු තමයි දැනගන්න ලැබෙන්නේ. ඒ වගේම සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂ ගණන් චැනල් වලට හිටියත් ඒ චැනල් වලට ආපු සබ්ස්ක්‍රයිබර්ස්ලා අරගත්තු අය වෙන්නත් පුළුවන්. ඒ වගේ චැනල් වල ගොඩක් බොරු තොරතුරු තමා දෙන්නේ. ඒ නිසා ඔයාලත් පරිස්සම් වෙන්න. ඉතින් දැන් බලමු අපි ඔක්තෝබර් මාසේ කවද්ද සල්ලි වැටෙන්නේ කියලා. ඔන්න ඉතින් ඔක්තෝබර් 16, 17, ඒ වගේම 21, 22 යන දවස්වලට ඔයාලගේ මුදල් බැංකුවට වැටෙන්න පුළුවන්. ඔන්න එහෙනම් ඔයාලට බැංකුවෙන් ගන්න පුළුවන් දිනය ගැන මම වීඩියෝවක් ඉස්සරහට ගේන්නම්. ඔයාලා කමෙන්ට් කරලා කියන්න වීඩියෝවක් ඕනද එපාද කියලා. මොන වගේ තොරතුරුද දැනගන්න ඕන කියලත් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයාලා හැමෝම චැනල් එකට එකතු වෙලා ඉන්න. ඉදිරියට දාන විස්තර දාපු සැනේම බලා ගැනීමට අපව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. ඉතින් මේ වීඩියෝව හොඳ නම් ලයික් එකක් දාලා නොදන්න අයටත් ෂෙයා කරන්න. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්.